ඔයාලා දකින්න ඇති ගැමුණේ තියෙන ඇතාව වීඩියෝ එකෙන්. ඉතින් එයාව හොයාගන්න හරිම ලේසි. එක හේතුවක් තමයි එයාට තියෙන්නේ එයාගේ වම් දල විතරයි. දකුණු දල අහිමි වෙලා තියෙනවා. එයා සැන්ඩෝ කියන ඇතත් එක්ක සටනක් කරලා තියෙනවා. හොර බැදීමක් කරලා තියෙනවා දවස් 2ක් හීන්වැව කියන ප්‍රදේශයේදී. ඉතින් දවස් 2ක් කියන්නේ බොහොම ලොකු කාලයක්. ඉතින් එයා ඒ ගැමුණු ඇතා ඒ ෆයිට් එකෙන් එයා පෙරදිලා තියෙනවා. ඊට පස්සේ ඒකේ සටනෙන් තමයි එයාගේ දකුණු දල අහිමි කරගෙන තියෙන්නේ. ඔව්. ඊට පස්සේ ආ රැලෙන් දැන් අයින් වෙලා ඉන්නේ. තනියම තමයි ඉන්නේ. ඉතින් ඒ වගේ ඇතෙක් ළඟට යන්නේක බොහොම භයානකයි. මොකද එයා තනියෙන් ඉන්න හින්දා වාහන වලට ප්‍රහාර එල්ල කරන්න තියෙන ඒ අවස්ථාව බොහොම වැඩි. ඕගලන්ට සමහර විට දැකලත් ඇති ඒ වගේ අවස්ථා ගොඩක් තියෙනවා. ඉතින් එයාට අමතරව තව සැන්ඩෝ කියන ඇතත් ගොඩක් අය හිතාගෙන හිටියේ නැති වෙලා කියලා නේ. සැන්ඩෝ කියන ඇතත් නැති වෙලා කියලා තමයි හිතාගෙන ඉන්න තියෙන්නේ. හැබැයි දවස් ගානකට පස්සේ එයාව හැම වෙලා තියෙනවා අපිට මේ ගල්ගේ කියන ප්‍රදේශය. කියන්නේ කතරගම බුත්තල පාරේ ගල්ගේ කියන ප්‍රදේශයේදී තමයි ආපහු සැන්ඩෝ ඇතාව මුණ ගැහිලා තියෙන්නේ. අපිට දැන් අපි ගැමුණු අතාව දැක්කට ඊට අමතරව ගොඩක් ඇත්තු ඉන්නවා. සැන්ඩෝ කියන ඇතත් දැන් ඉන්නවා. එතකොට නන්දිමිත්‍ර, අර්ජුන, කස්සප, නිසංක, නාලක ඔන්න කියන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. යාල නැෂනල් පාක් එකට ආවොත්. යාල නැෂනල් පාර්ක් එක. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක බලලා ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ වගේම අපි ලස්සන වෙනස් ප්ලේස් එකකින් ඔයගොල්ලන්ව ආයි හම්බෙන්න එන්න. බයි.